right දැන් ඔන්න අපි යනවා එහෙමනම් මොනවද කරන්න ඕනේ මේක මම පළවෙනි වතාවට තමයි මාතෙන් ස්කූල් channel එක හරහා ඔයගලන්ට අරන් එන්නේ මේ ස්ටේට්මන්ට්ස් තුන එහෙම නැත්නම් මේක golden statements කියලා මට කියන්න පුළුවන් දරුවෙක් ප්‍රශ්නයක් අරන් එන ඕනම වෙලාවක ඕනම වයසේ දරුවෙක් ඕනම ප්‍රශ්නයක් අරන් ආපු වෙලාවකට පළවෙනියටම කියන්න ඕන වාක්‍ය තුන තමයි මේක කොහේ හරි ලියලා තියාගත්තත් පාඩු නැහැ පළවෙනි එක තමයි මම හරිම සතුටු වෙනවා මම I'm so glad you're talking to me about this මම සතුටු වෙනවා ඔයා මට මේක කියන්න පෙළඹුණාට මම මේක ඇත්තටම අගය කරනවා ඔයා ඇවිල්ලා ඔයාගේ ප්‍රශ්නයක් මට කියන්න තීරණය කරපු එක. ඔක තමයි පළවෙනි එක. දෙවෙනි එක මම ඔයාව විශ්වාස කරනවා. ඔයා කියන දේ මම විශ්වාස කරනවා. තුන්වෙනි එක tell me more කියන්න මට තව විස්තර කියන්න. ඔය tell me more කියන කොටස තමයි අපි ඊළඟ පියවර දෙකේදී තව පොඩ්ඩක් ගැඹුරට ගිහිල්ලා බලන්නේ මේ tell me more කියන එක අපි කොහොමද දරුවගේ හිත රිදෙන්නේ නැති විදියට හරියට නිකන් අපිව මේ පොලිසියෙන් අරන් ගිහිල්ලා හරස් ප්‍රශ්න අහනවා විදියට නෙමෙයි අපි දරුවෙක්ගෙන් විස්තරයක් දැනගන්න ඕනේ අහගන්න ඕනේ ඊට එහායින් ගිහිල්ලා කොහොමද අපි දරුවගෙන් හරි විදියට මේ දේවල් ගැන අහන්නේ ඔන්න ඕක ගැන තමයි අපි ඊළඟ පියවරවල් දෙකේදී කතා කරන්නේ. So මම ආයෙත් රිපීට් කරන්න මොනවද ඒ ගෝල්ඩන් වාක්‍ය තුන පළවෙනි එක තමයි මම අගය කරනවා ඔයා මගේ ළඟට ඇවිල්ලා මේ ප්‍රශ්නේ කියන්න සූදානම් වෙච්ච එක කියන්න තීරණය කරපු එක ගැන දෙවෙනි එක මම ඔයාව විශ්වාස කරනවා පුතේ තුන්වෙනි එක මට වැඩි විස්තර කියන්න මම ඔයත් එක්ක මෙතන ළඟින් ඉන්නවා ඉඳගෙන අහගෙන ඉන්නවා right ඔය ප්‍රශ්න තුන ඕනම වයසක දරුවෙක්ට ඕනම ප්‍රශ්නයක් අරන් ආපුවම පළවෙනියටම කියන්න ඕන රෙස්පොන්සස් තුන. ඒක තමයි පළවෙනි ස්ටෙප් එක. ඕකේ. දැන් දෙවෙනි ස්ටෙප් එක අපි දැන් tell me more කියලා කිව්වට වැඩක් නෑ. අපි පොඩ්ඩක් දරුවව encourage කරන්න ඕනේ. දරුවව පොළඹවන්න ඕනේ වැඩිපුර විස්තර කියන්නේ. ඒ වගේ මෙහෙම පොළඹවනකොට එයාට දැනෙන්න හොඳ නෑ. අපි නිකන් හරස් ප්‍රශ්න අහනවා වගේ පොලිසියෙන් ඉඳලා හරස් ප්‍රශ්න අහනවා වගේ. එහෙම නෙමෙයි. එහෙම එකක් නෙමෙයි. එතකොට එකක් තමයි දරුවට තේරෙන එකක් තමයි අපි ආ විශ්වාස කරන්නේ නැහැ කියන එක. අපි පොලිසියට ගිහිල්ලා පොලිසියෙන් අපෙන් ප්‍රශ්න අහනකොට අපිට දැනෙන එක දෙයක් තමයි අපිව විශ්වාස කරන්නේ නැහැ. අපි හරිම අනාරක්ෂිත තත්ත්වයක ඉන්නේ. එතකොට ඒ වගේ වෙලාවකට දරුවෙක්ට එහෙම දැනෙනවා නම් අනාරක්ෂිතයි කියලා දැනෙනවා නම් එයා විශ්වාස කරන්නේ නැහැ කියලා දැනෙනවා නම් එකක් තමයි එයා දිගින් දිගටම ප්‍රශ්න කියන්නේ නැහැ. එහෙම නැත්නම් ඒ කියන එකත් නවත්තලා නැගිටලා යන්න පුළුවන්. එහෙමත් නැත්නම් කියපු දේ ඒ සිද්ධ වෙච්ච දේ වෙනස් කරන්න පුළුවන්. එයාට ඉස්සරහට කියන්න එවද ප්‍රශ්නේ ඉදිරියට කියාගෙන යන්නේක නවත්තන්න පුළුවන්. හරි. ඒ වගේම එයා ඩිෆෙන්සිව් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මම එහෙම දෙයක් කරේ නැහැ. එයාගේ තමයි වැරද්ද කියලා වෙන කෙනෙක්ගේ පිටට වැරද්ද පටවන එකක් වෙන්න පුළුවන්. ඔය කොයිම එකක්වත් අපිට සුදුසු දේවල් නෙමෙයි. කියන්නේ අපේ ටාස්ක් එක ඇවිල්ලා දරුවගේ මොකක්ද උනේ කියලා අහන එක වගේම මම ඔයා විශ්වාස කරනවා මම ඔයත් එක්ක එකට ඉන්නවා කියන එක යාට දැනුම් දෙන එක. එහෙම නැත්නම් යාට තේරුම් අරින එක. හරි? එතකොට එතනදී මමයි දරුවා එක පැත්තක ප්‍රශ්නය. එහෙම නැත්නම් ඒ සිද්ධිය වෙච්ච සිද්ධිය එක පැත්තක. Okay? It's us against the world. මමයි දරුවා එක පැත්තක්. හරි? ඒක හොඳට මතක තියාගන්න. මමයි දරුවයි කියන්නේ එක පැත්තක්. එහෙම නැතුව දරුවා against මම නෙමෙයි. දරුවයි මම ඔයයි දෙපැත්තක ඉඳලා මේ ප්‍රශ්නය මේට විසඳුම් හොයන්න යනවා නෙමෙයි. ඔයයි දරුවයි එක පැත්තක ප්‍රශ්නය එහෙම නැත්නම් ඒ සිද්ධිය එක පැත්තක. ඒ මානසික මට්ටමෙන් තමයි අපි ඉදිරියට මේ ඉදිරි පියවර ටික කතා කරන්න ඕනේ. ඉදිරි පියවර වලට යන්න ඕනේ. Okay, so coming back to the second step ඒක තමයි මේ ප්‍රශ්න අහන තව කියන්නේ අපි දැන් tell me more කියලා කියවනේ තව වැඩියෙන් කියන්න කියලා. එතකොට ඒක තව එයා දරුවා කියනකොට අපි කොහොමද ප්‍රතිචාර දක්වන්න ඕනේ. මේකට අපි කියනවා mirroring කියලා. ඒ කියන්නේ ප්‍රතිබිම්බයක් අපි කන්නඩියක් ඉස්සරහට ගියාම අපිවමනේ පේන්නේ. අන්න ඒ විදිහට තමයි දරුවගේ ප්‍රශ්නේ නැත්නම් දරුවා විස්තරයක් කියාගෙන යනකොට අපි එයාට ප්‍රතිචාර දක්වන්නේ. උදාහරණයක් විදිහට හිතන්නකෝ මම මගේ ටීචර් පොඩ්ඩක්වත් කැමති නැහැ. එයා හරිම නපුරුයි. කියලා දරුවා කිව්වහම අපි ගොඩක් වෙලාවට එක්ක ටීචර්ව ඩිෆෙන්ඩ් කරන්න හදන නෑ නේ ටීචර් එහෙම නෑ ඔයාගේ හොඳටනේ කියන්නේ ආදරේටනේ කියන්නේ එහෙම නැත්නම් ඔව් ටීචර් හරිම නපුරුයි තමයි මම ප්‍රින්සිපල්ට කතා කරලා වෙන පන්තියකට දාන්න ඒ වගේ අපි ගොඩක් එක්ක විසඳුම් දෙන්න යනවා එහෙම නැත්නම් ටීචර්ගේ පැත්තම ටීචර්ම වැරදි කියනවා එහෙම නැත්නම් දරුවා වැරදි කියලා කියනවා නෑ මේ එකක්වත් හරි විදියට
දේවල් විසඳන්න එහෙමත් නැත්නම් මේ සංවාදයේ දිගින් දිගටම ඉදිරියට අරන් යන්න දරුවගේ හිතේ තියෙන හැම දෙයක්ම එළියට දාන්න එළියට ගන්න උදව්වක් වෙන්නේ නැහැ. එහෙමනම් අපි මේ මිරරින් කියන විදිය ඒ ටෙක්නික් එක පාවිච්චි කරනවා නම් එතකොට දරුවා කිව්වහම මං ඉස්කෝලේ යන්න කැමතිම නැහැ මං ටීචර්ට කැමතිම නැහැ හරිම නපුරුයි යා කියලා කිව්වහම ඔව් අපිට කියන්න පුළුවන් මෙහෙම ඔයාට දැනලා තියෙනව නේද ඔයාට හිතුණා නේද ඔයාගේ ටීචර් හරි නපුරුයි කියලාද ඇයි මොකක්ද උනේ මට කියන්නකෝ ඇයි වට එහෙම හිතුනේ අන්න ඒ විදිහට තමයි අපි අහන්නේ කියන්නේ දරුවා කියපු දේම අපි වෙනස් විදිහකට වෙනස් වචන වලින් එළියට දානවා හරියටම ඒක තමයි සරලවම කියනවා නම් මේ මිරරින් ටෙක්නික් එකේදී වෙන්නේ උදාහරණයක් විදිහට තව එකක් මම කියන්නම්කෝ කවුරුත් මාත් එක්ක අද වින්ටර්වලකේදී සෙල්ලම් කරේ නැහැ කවුරුත් කතා කරේ නැහැ ඔන්න එතකොට ඒ වගේ වෙලාවට ඔයා ඉන්ටර්වල් එකේ සෑහෙන තනියෙන් ඉඳලා තියෙනවා නේද ඔයාට ගොඩක් තනිකමක් දැනෙන්නේ නැති නේද කවුරුත් කතා කරන්නේ නැති වුණාම අන්න ඒ විදිහට තමයි අපි දරුවට තව වැඩිපුර මේ දේවල් කතා කරන්න තව වැඩිපුර එයාට දැනෙච්ච දේවල් ගැන කියන්න එයාව උනන්දු කරන්න හරි ඉතින් ඉස්කෝලේ යාළුවෙක් යාගේ මොකක් හරි පැන්සල් පෙට්ටිය කඩලා කියලා පැන්සල් පෙට්ටිය කඩලා එතකොට ඒ වගේ වෙලාවට අයියෝ යාගේ යාළුවා ඔයාගෙන් පැන්සල් පෙට්ටිය අරගෙන අන්තිමට ඒක කැඩුවා නේද ඔයාට ගොඩක් දුක හිතෙන්නේ නැතිනේ අන්න මේ විදියට අපිට ඒවට උත්තර දෙන්න පුළුවන් තවත් එකක් මේක මගේ පුතත් නිතර කියන එකක් ඉස්සර කිව්ව එකක් ඇත්තටම මේ දැන් නම් කියනවා අඩුවේ මේ අවුරුද්දේදී යා සෑහෙන සෙටල් ක්ලාස් එකේ ගිය අවුරුද්දේ කිව්ව දෙයක් තමයි මම කවදාවත් ආයි ඉස්කෝලේ යන්න මට ඉස්කෝලේ යන්න බෑ මම ඉස්කෝලේට කැමතිම නැහැ ඔන්න ඕක ගොඩක් දරුවෝ කියනවනේ මම ඉස්කෝලේ යන්න කැමති නෑ කියලා. එතකොට ඒ වගේ වෙලාවට මේ ටෙක්නික් එක පාවිච්චි කරලා අපිට යාගෙන් ප්‍රශ්න අහන්න පුළුවන්. ඔයාට හිතනවනේ කවදාවත් මම ඉස්කෝලේට අඩියක්වත් තියන්නේ නැතුව ඉන්න. ඔයාට එහෙම හිතුනේ ඇයි පුතේ? මොකක්ද එහෙම හිතෙන්න හේතුව? කියලා ඔන්න අපි දරුවගෙන් වැඩි විස්තර අහනවා. ඒ විදිහට අපි දර tell me more කියලා. එහෙම නැත්නම් වැඩිපුර අපිට විස්තර කියන්නයි කියනකොට අපි දරුවා ওই විදිහේ ස්ටේට්මන්ට්ස් දෙනකොට අපි මේ මිරරින් ටෙක්නික් එක පාවිච්චි කරන්නේ ඔන්න ඔය විදිහට. right. ඊට පස්සේ step 3 අපි අහනවා neutral questions. neutral questions කියලා කියන්නේ හරිත් නැති වැරදිත් නැති. එහෙම නැත්නම් පොසිටිව් පැත්තටත් දරුවව පොළඹවන්නේ නැති, නෙගටිව් පැත්තටත් දරුවව පොළඹවන්නේ නැති මධ්‍යස්ථ ප්‍රශ්න අපි අහනවා. මැද මාවතේ තියෙන ප්‍රශ්න අපි අහනවා. උදාහරණයක් විදියට දැන් ඔය වගේ මොකක් හරි ප්‍රොබ්ලම් එකක් අරගෙන දරුවා ආපුවම අපිට ඒ ඉමෝෂන් එක ගැන අහන්න පුළුවන්. ඔයාට ඒ වෙලාවේ මොනවද දැනුනේ පුතේ? ඔයාට දුක හිතුණාද? ඔයාට ලැජ්ජා හිතුණාද? යාළුවා ඔයාව බිමට තල්ලු කරලා අනිත් අය ඔක්කොම hina වෙනකොට ඔයාගේ ඇඟේ කොතනටද ඒක දැනෙන්නේ? සමහර වෙලාවට අම්මිට නම් බය හිතුනම අම්මිගේ බඩට දැනෙනවා ඒක. අම්මිගේ ඔළුවට දැනෙනවා. ඔළුව රිදෙනවා. ඔයාගේ කොතනටද දැනෙන්නේ? කොයි විදියටද දැනෙන්නේ? ඒක අහන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට වැඩිපුරම අමාරු උනේ බිම වැටිච්ච එකද? තුවාල වුණ එකද? එහෙමත් නැත්නම් අනික් අය hina වෙනකොට ඒ දැනෙච්ච හැඟීමද කොයි එකද ඔයාට වැඩිපුර රිදුනේ? කොයි එකද ඔයාට වැඩිපුර අමාරුනේ දරා ගන්න. ඔන්න අපිට අහන්න පුළුවන් හරිම ලස්සන ප්‍රශ්න මේවා. හරි. ඊළඟට තවත් අපිට අහන්න පුළුවන් මේක මේ රේටින් ස්කේල් එක. එහෙම නැත්නම් අපි හිතමුකෝ මෙහෙම රේටින් ස්කේල් එකක් කියලා. ඇත්තටම ඔයාට දුක දැනුණා, ඔයාට සැහැණ ලැජ්ජාවක් දැනුණා. ඒ වෙලාව ඔයා මෝන දුන්න තත්ත්වය අපි හිතමුකෝ අපි පොඩි ස්කේල් එකකට දානවා කියලා 1 to 5 එක තමයි හොඳටම වර්ස් 5 තමයි හොඳම. එතකොට ඔයාට කියන්න ඔයා කොතනද ඔයාගේ ෆීලිං එක කොතනද තිබුණේ මේ රේටින් ස්කේල් එක කියලා කියන්නේ අතරම හොඳ ටූල් එකක් දරුවන්ගේ ඉමෝෂන්ස් වල තියෙන ප්‍රබලතාවය දැනගන්න. යාට සමහරලාට ඒක පොඩි දෙයක් වෙන්න පුළුවන්. සමහරලාට ඒක අපි හිතුවට පොඩි දෙයක් කියලා ඒක ලොකු දෙයක් වෙන්න පුළුවන්. ඒතර මේ වගේ අපි රේටින් ස්කේල් එකක් දුන්නාම අපිට තවත් ඔක හොඳට එක්ස්පෑන්ඩ් කරන්න පුළුවන්. එකේ ඉඳන් 10ට ගත්තොත් එහෙම. ඒක නම්බර්ස් ගොඩක් යට තියෙනවා නේද? එහෙමනම් එක තමයි happy 10 තමයි sad හොඳටම sad ඔයාට දැනෙච්ච ඒ හැඟීම මේ 1-10 අතර කොච්චරක් ඔයාට නම්බර් එකක් දෙන්න පුළුවන් ඔයාට කොච්චරක් දුක දැනුණාද කියලා අන්න ඒක අපිට අහන්න පුළුවන් එතකොට එතනින් අපිට ඇත්තටම අවබෝධයක් ලබා ගන්න පුළුවන් දරුවට කොච්චරක් නම් රිදිලද තියෙන්නේ මේක හිතේ වේදනාවට විතරක් නෙමෙයි ගතේ වේදනාවලත් රේටින් ස්කේල් එක කියන එක පාවිච්චි කරන්න පුළුවන් ඩොක්ටර්ස්ලත් පාවිච්චි කරන මෙතඩ් එකක් තමයි ඒක රේටින් ස්කේල් එකක් දීලා ඔයාට කොච්චරක් නම් පේන් එක දැනෙනවද මොකද
වේදනාව කියලා කියන්නේ පුද්ගලයාට කෙනෙක් ගැන මට දැනෙන වේදනාව දැනෙන්නේ මට විතරයි. ඒක වෙන කෙනෙක්ට තේරුම් ගන්න අමාරුයි. නමුත් මේ රේටිං ස්කේල් එකක් දුන්නාම 10 තමයි හොඳටම රිදෙන එක, 1 තමයි අඩුම එක. ඔයාට කොතනද ඔයා එතන මේ ස්කේල් එකේ කොතනද ඉන්නේ කියලා අපි පේෂන්ට් කෙනකින් ඇහුවොත් දරුවෙක්ගෙන් ඇහුවත් අපිට එයාට උත්තරයක් දෙන්න පුළුවන්. එතකොට අපිට ඒකෙන් අවබෝධයක් ලබා ගන්න පුළුවන් දරුවට මානසිකව කොච්චර රිදිලාද තියෙන්නේ, කායිකව කොච්චර රිදෙනවද කියන එක සම්බන්ධයෙන්. ඕකේ. රයිට්. එතනිනුත් එහාට ගිහිල්ලා තවත් අපිට මේ සිද්ධිය ගැන විස්තර අපි ඔය ඉමෝෂන් එක ගැන කතා කරා. එතකොට සිද්ධිය ගැන තව විස්තර අහනවා නම් යාළුවෝ ඔයාව තල්ලු කරන්න කලින් මොකද වුනේ? ඔයාලා දෙන්න කොහොමද කතා කරේ? මොනවද සිද්ධ වුනේ? කවුද මොනවද කිව්වේ? මොන ඔය ප්‍රශ්න ටික. ඊට පස්සේ ඔයා බිම් මැට් ලියලා යා හැමෝම hina වුණාට පස්සේ අනිත් යාළුවෝ මොකද කරේ? ඔයාගේ යාළුවා මොකද කරේ? ඔන්න බිම් වට්ටපොළ වෙයි මම කියන්නේ. එයා මොකද කරේ? ඔය ටික අහන්න පුළුවන්. හරි ඊළඟට එතනනොත් එහාට ගිහිල්ලා මේක ඉවරුනේ කොහොමද? දැන් ඔයා වැටුණා බිම් වලට පස්සේ අනික් ළමයි hina වුණා. ඊට පස්සේ අන්තිමට මොකද වුනේ? ඒක ඉවරුනේ කොහොමද? තවත් ලස්සන මෙතඩ් එකක් එහෙම නැත්නම් තවත් ලස්සන විදියක් තමයි මේ ප්‍රශ්න අහන්න පුළුවන්. ඔයා විශ් කරනවා නම් එහෙම නැත්නම් what do you wish had happened instead? ඔයාව යාළුවා ඔයාව තල්ලු කරලා අනික් අය hina වෙනවා වෙනුවට මොකක්ද වෙන්න තිබ්බ දේ? ඔයා මොන විදියටද ඒක වෙනස් කරන්න පුළුවන් නම් වෙනස් කරන්න. let's say ඔයාට හම්බ වෙනවා මැජික් පහනක්. okay පොඩි ළමයි හරිම කැමති මැජික් වලට. පොඩි ළමයි විතරක් නෙමෙයි ලොකු ළමයිත් කැමති. I am a big Harry Potter fan. තාමත් බලන් ඉන්නේ හොග්වර්ට්ස් වලින් ලියුමක් වෙනකම්. okay so මැජික් කියලා කියන්නේ හැමෝම කැමති දෙයක්. ඉතින් එහෙමනම් මෙහෙම අහන්න පුළුවන් පුතේ ඔයාට හිතන්න මේ මැජික් ලෑම්ප් එකක් හම්බ වෙනවා. ඔන්න ඔයාට එක විශ් එකක් තියෙනවා. ඒ විශ් එක තමයි අද ප්ලේග්‍රවුන්ඩ් එකේදී සිද්ධ වෙච්ච සිද්ධිය වෙනස් කරන්න ඔයාට පුළුවන්. okay so how would you change it? ඔයා කොහොමද ඒක වෙනස් කරන්නේ? ඒක එයාගෙන් ඒ වගේ දේවල් අහන්න. එහෙමත් නැත්නම් මෙහෙම අපි හිතමුකෝ මේ ප්‍රශ්නය ඇසීම හරහා අපි දරුවෙක්ට තවත් කෙනෙක්ගේ කෝණයකින් බලන්න උගන්වන. ඒක තමයි පුතේ ඔයා හිතන්නේ අකිල් ඔයාව තල්ලු කරානේ. එතකොට අකිල්ට ඒ වෙලාවේ මොනවද හිතෙන්නේ නැද්ද? අකිල්ට ඔයාව තල්ලු කරන්න තරම් මොකක්ද තියෙන්නේ නැත්තේ එයාගේ ඔළුව ඇතුලේ? මොකක්ද අනික් ළමයි ඔයාට hina වුණානේ. එතකොට ඒගොල්ලන්ට මොනවද හිතෙන්නේ නැද්ද ඒ වෙලාවේ? ඔයා වැටෙනවා දැක්කහම, ඔයා බිම් වැටෙනවා දැක්කහම ඇයි ඒගොල්ලෝ hina වෙනවා? ඒගොල්ලෝ hina වෙන්නේ නැත්තේ ඔයා? ඇයි ඒක ෆනි දෙයක් වෙන්නේ නැත්තේ? අන්න ඒ විදිහට අපි දරුවගෙන් ප්‍රශ්නයක් අහනවා. එතකොට ඒ හරහා දරුවෝ අවබෝධ කරගන්නවා, තේරුම් ගන්නවා. අපිට තව කෙනෙක්ගේ පැත්තකින් මේ ප්‍රශ්නේ දිහා බලන්න පුළුවන්. අපිට හිතන දේම නෙමෙයි තව කෙනෙක්ට හිතෙන්නේ. ඒක බිම වැටුනහම ඒක මට රිදෙනවා තමයි. නමුත් තව බලාගෙන ඉන්න කෙනෙක්ට ඒක හරිම විහිළු සහගත දෙයක්. ඒකයි ඒගොල්ලන් hina වුනේ. හරි එකම සිද්ධිය තමයි. නමුත් මිනිස්සු විවිධ මිනිස්සුන්ට ඒක දැනෙන විදි වෙනස් කියන එක යාට පොඩි කාලේ ඉඳන්ම අවබෝධ කරගන්න පුළුවන්. right? ඉතින් ඔන්න ඔය වගේ ප්‍රශ්න හරහා ඒගොල්ලන් එක ගනුදෙනු කරන්න පුළුවන්. ඒගොල්ලන්ට තව මේ tell me more කියන එක. ඒවත් නැත්නම් තව වැඩිපුර කියන්න කියන එක අපි යාලට ඒත්තු ගන්නවන්න පුළුවන්. ඉතින් ඊළඟ දේට යන්න කලින් ඊළඟ step 4 එකට යන්න කලින් මතක් කරන්න ඕනේ ඔයගලන්ට තියෙන parenting education psychology සම්බන්ධ ප්‍රශ්න කමෙන්ට් කරන්න. මේක ලයිව් ප්‍රෝග්‍රෑම් එකක් නිසා chat එකට දාන්නත් පුළුවන්. එතකොට ඒ හැම ප්‍රශ්නයකටම මම අනිවාර්යයෙන්ම උත්තර දෙනවා. ඒක මම මේ වීඩියෝ එක කතා කරන වීඩියෝ එකේ කතා කරන දෙයක් සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. නැතුව වෙන්න පුළුවන්. ඕනම parenting education psychology සම්බන්ධ ප්‍රශ්නයකට උත්තර ලබා ගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ දැන් කමෙන්ට් කරන්න. එහෙමත් නැත්නම් පස්සේ බලන කෙනෙක් නම් කමෙන්ට් එකක් දාන්න. okay right අපිත් ඒත් මතක් කිරීමත් එක්කම යනවා step 4. එක තමයි මම හැමදාම කියනා වගේ connection before correction. වෙච්ච දේ හරි වැරදි බලන්න කලින් කවුද හරියට කරේ කවුද වැරදි කාගේ පිටද වැරද්ද තියෙන්නේ මේව බලන්න කලින් ඒව ඔක්කොම දෙවෙනුව පළවෙනුවට මේ කනෙක්ෂන් එක හදාගන්න තමයි ඕනේ. දරුවට දැනෙන්න දෙන්න මේ ප්‍රශ්නේදී ඔයා එයාත් එක්ක ඉන්නවා කියලා. ඔයාට එයාව තේරෙනවා, එයාගේ දුක දැනෙනවා, එයා වැදගත්, එයාගේ දුක කියනක ඔයාට ඉම්පෝටන්ට්, ඒ වෙච්ච සිද්ධිය ඉම්පෝටන්ට්. ඒ වගේම ඒ මොකක් වුණත් දරුවා හරි හෝ දරුවා වැරදි වෙන කවුරු හරි වැරද්දක් කළා ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් ඒ මොකක් වුණත් මේ දැනට තියෙන සිටුේෂන් එකකින් එළියට එන්න එයාට එයාගේ හැඟීම් ටික මැනේජ් කරගන්න, කන්ට්‍රෝල් කරගන්න
අම්මා මම ළඟ ඉන්නවා කියන මෙන්න මේ මෙසේජ් එක අපිට එයාට දෙන්න පුළුවන්. ඒක තමයි ඉතාමත්ම වැදගත්ම දේ. ඒකට ඒ වගේ වෙලාවකට මම නිතරම කියන දේ තමයි පුතේ ඔයා හරීම දුකින් ඉන්නේ මං ඔයාට ඇවිල්ලා හග් එකක් දෙන්නද? මං ඔයාට ඇවිල්ලා කිස් එකක් දෙන්නද? නැත්තම් ඔයාගේ මූඩ් එක හරියනකම් මං ඔයා ළඟින් ඉඳගෙන ඉන්නද? එහෙමත් නැත්තම් මම ඔයාට පොතක් කියවන්නද? කතන්දරයක් කියන එක විශේෂයෙන්ම මේ දවස්වල අපි දෙන්නා කියවන පොතක් තියෙනවා පුතා ඒකට හරිම ආසයි. ඉතින් එතකොට මේ ළඟදි දවසකත් මම යාගේ ටැන්ට්‍රම් එකක් අඩු කරන්න පාවිච්චි කරපු මෙතඩ් එක තමයි එයාට කතන්දර පොතක් කියලා දෙන එක. ඇත්තම ඒක මගේ බෙඩ් අපි දෙන්නගේ බෙඩ් ටයිම් ස්ටෝරි එක. ඒකෝට මම කිව්වා එහෙනම් මම ඔයාට ඇහෙන්න කතන්දර පොත කියවන්නද කියලා. ඉතින් මම චැප්ටර්ස් 3ක් 4ක් විතර කියවගෙන යනකොට එයා ඉබේම කූල් ඩවුන් වෙනවා. මොකද කතන්දර කියලා කියන්නේ දරුවෙක්ගේ මනස නිවන්න පුළුවන් හොඳ ඔසුවක්. එහෙනම් try කරලා බලන්න. එක්ක ඔයත් එක්ක පොඩි ගේම් එකක් ප්ලේ කරන්න. එහෙමත් නැත්නම් හග් එකක් කිස් එකක් දෙන්න. මුකුත්ම කරන්න එයා කැමති නැත්තා. එයා එපා කියලා කියනවා නම් ඔයාට හරියනකම මෙතන ළඟින් ඉඳගෙන ඉන්න. ඕකේ? ඔයා තනි නැහැ. අම්මි ළඟින් ඉන්නවා. කියලා එයාගේ මූඩ් එක හරියනකම් සමහර දේවල් වලට දරුවන්ට පුළුවන් එයාලගේ මූඩ් එක ෆික්ස් කරගන්න. අපි පේරන්ට්ස්ලා විදියට අපි මුකුත්ම කරන්න ඕනේ නැහැ. ඒගොල්ලන්ට ඕනේ අර එයාලගේ කතාව අහන් ඉන්න කෙනෙක් විතරයි. කතාව අහගෙන ඉඳලා ඔයා තනි නැහැ. ඔයාට මම ඉන්නවා කියන මෙන්න මේ වචන ටික ඇහෙන්න විතරයි. ඊටු ටික ඒගොල්ලන්ම කරගන්න. ඒ හින්දා හරි වැරද්ද බලන්න කලින් කාටද වැරද්ද පටවන්න ඕනේ. ඒක ඒ ඔක්කොම ප්‍රශ්නෙට පිළියම් හොයන්න ඒ මොනවත් කරන්න කලින් පළවෙනිම කරන්න ඕන දේ තමයි කනෙක්ෂන් එක හදාගන්න එක. දරුවට ඒත්තු ගන්නවන්න ඔයා එයා ළඟින් ඉන්නවා කියලා. රයිට්? ඒක තමයි වැදගත්ම දේ. අනිත් එක මතක තියාගන්න හැම කතාවකම පැති දෙකක් තියෙනවා. ඔයා දන්නේ ඔයාගේ බබා කියන කතාව විතරයි. නමුත් පැති දෙකකට වඩා ඇත්තටම ඉස්කෝලේ සිද්ධ වෙන සිද්ධියක් නම් පැති 2 3 4 5ක්ම තියෙන්න පුළුවන්. ඒකට එක පැත්තක කතාවක් විතරක් අපි දැනගෙන ඒක අනුව විතරක් ක්‍රියා කරන්න ගියොත් එහෙම ඔන්න ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මොකද අපි අනිත් පැත්තේ සිද්ධිය දන්නේ නැහැ මොනවද අනිත් පැත්තේ උනේ කියලා දන්නේ නැති නිසා. And the other thing is හැම behavior එකකටම හැම දරුවෙක්ගේ හැම චර්යාවකටම යම් කිසි හේතුවක් තියෙනවා. හරි. ඒ හේතුව හින්දා තමයි යා චර්යාව ඇති කරගන්නේ. එහෙමනම් අපි ඒ චර්යාව නැති කරන්න නම් ඒ චර්යාවට මම තමයි behavior එකට පනිෂ් කරනවා වෙනුවට ඒ behavior එක නවත්තන්න ක්‍රම හොයනවා වෙනුවට ඇත්තටම කරන්න ඕනේ මේ චර්යාව කියන එක අපිට සදාකාලිකව එහෙම නැත්නම් පර්මනන්ට්ලිම නවත්තන්න ඕනේ නම් කරන්න ඕනේ දේ මේ චර්යාවට නවත්තන්න බෙහෙත් කරන එක හරි එහෙම නැත්නම් මේකට සොලියුෂන් එකක් හොයන එක නෙමෙයි. ඒ චර්යාව ඇති වෙන්න හේතු වෙච්ච හේතුව තියෙනවානේ. අන්න ඒක හොයාගන්න එක සහ හේතුව නවත්තන්න කටයුතු කරන එක. හේතුව නවත්තපුවම මේ චර්යාව කියන එක ඉබේම නැති වෙලා යනවා. ඒ හින්දා ඒකත් හොඳට මතක තියාගන්න අපි behavior එකට එහෙම නැත්නම් එයා කෑ ගහපු එකට එයා තල්ලු කරපු එකට මොකක් හරි බඩුවක් කඩපු එකට ඒ වෙලාවේ දරුවට ගහපු එකට ඒ හැම දෙයකටම ප්‍රතිචාර දක්වන්න කලින් ප්‍රතිකාරයක් හොයන්න කලින් මතක තියාගන්න ඒ හැම දෙයකටම හේතු වෙච්ච කාරණාවක් තියෙනවා. ඒ කාරණාව මොකක්ද? ඇයි ඒ දරුවා එහෙම හැසිරෙන්නේ නැත්තේ? ඒක තමයි පළවෙනියටම හොයලා බලන්න ඕන කාරණය. මේක දෙමාපියනුත් හොයලා බලන්න ඕනේ. ඒ වගේම පන්ති වල ගුරුවරුනුත් අවබෝධ කරගන්න ඕන දෙයක්. හැම behavior එකකටම හේතු වෙච්ච මේ හැම behavior එකක් යටින්ම මොකක් හරි emotion එකක් මොකක් හරි සම්පූර්ණ වෙච්ච නැති අවශ්‍යතාවයක් තියෙනවා කියන එක. ඒක මොකක්ද? ඒකට හේතුව. චර්යාවට තියෙන හේතුව මොකක්ද? අන්න ඒක හොයාගන්න. right. එතකොට අනිත් දේ තමයි අපි දැන් ඔය මම කිව්වේ අපි දැන් correction කරන්න ඕනේ කියලා. එතකොට මගෙන් අහුවොත් එහෙනම් කොයි වෙලාවද අපි දැන් correction කරන්න ඕනේ? correction කරන්න ඕනේ ඇත්තටම correction කරන්න ඕනේ right? පළවෙනිම දේ. ඔව් corrections කරන්න ඕනේ මගෙන් අහුවොත් corrections කරන්න ඕනේ. yes of course. හරිම important. හරි වැරදි හදන්න ඕනේ. නමුත් ඒක කරන්න ඕනේ දරුවා තරහෙන් ඉන්නකොට එහෙම නැත්නම් දරුවා අඬමින් ඉන්නකොට එයා ඒ ඉමෝෂන් එකත් එක්ක ගනුදෙනු කරනකොට නෙමෙයි. ඒ වෙලාවෙම නෙමෙයි. අපි දරුවන්ට හරි වැරද්ද අපිට පස්සේ උනත් කියලා දෙන්න පුළුවන්. ඉස්සෙල්ලම කරන්න ඕනේ දේ තමයි මේ කනෙක්ෂන් එක හදාගන්න එක. පස්සේ එයා calm down වුණාට පස්සේ තමයි හරි වැරදි ගැන කතා කරන්න යන්නේ. මොකද එතකොට ඒ කියන දේ එහෙම ඒ වෙලාවට කියන දේවල් තමයි යාගේ ඔළුවට යන්නේ. ඒකයි හේතුව. මොකද අපි අර දරුවා තරහෙන් එයා ඉමෝෂන් එකේ
පීක් එකේ ඉන්න වෙලාවක අපි යාට මොන දේවල් කරන්න කියත් එහෙම නැත්නම් කොච්චර අපි සාධාරණීකරණය කරන්න ගියත් ලොජික් පෙන්වන්න ගියත් එයාට ඒක තේරුම් ගන්න බෑ මොකද එයාගේ මනස බිසි ඉමෝෂන්ස් හොඳටම උපරිම වෙලා තියෙන ඒ වගේ වෙලාවන් වලට හරි වැරදි පේන්නේ නැහැ එහෙනම් ඒවා ඒ වෙලාවට කියන එක කිසිම පාල ප්‍රයෝජනයක් නැහැ ඒකෙන් වෙන තවත් දරුවා ડિප්‍රෙස් වෙන එක විතරයි ඒ වෙලාවට නෙමෙයි අපිට පස්සේ පුළුවන් අපිට පස්සේ පුළුවන් මේවා කරන්න දරුවා කාම් ඩවුන් වුණාට පස්සේ එයත් එක්ක කතා කරන්න පුතේ මොකක්ද ඒකට හේතුව? ඇයි අකිල්ලව තල්ලු කරන්නේ නැත්තේ? ඒ වෙලාවට යාට මොනව හිතෙන්නේ නැද්ද? එහෙම නැත්නම් මේ දේ ආපහු ඇති නොවෙන්න නම් මොකද්ද අපි ඊළඟට කරන්න ඕනේ? දැන් ඔයා ඉස්කෝලේට ගිහිල්ලා අකිල්ට මොනවද කියන්නේ? කොහොමද ඔයාත් එක්ක ආපහු මේ වැඩ කරන්නේ? දැන් ඔයගොල්ලෝ දැන් එකම පන්තියේ ඉන්න නිසා නිතරම වැඩ කරන්න වෙනවනේ එකට. ඒතර ඔයා මොකද්ද කරන්නේ හිතාගෙන ඉන්නේ? අපි දරුවගෙම ප්‍රශ්නය අහනවා. දරුවටම අවස්ථාවක් ලබා දෙනවා විසඳුම් අරන් එන්න. සමහර වෙලාවට එයා කියන්න පුළුවන් අනේ අමිත්ස් ඕකේ මේ යා මේ මගේ හොඳ යාළුවෙක් මං හෙට උදේම ගිහින් යාට good morning කියනවා I don't mind මට ප්‍රශ්නයක් නෑ කියලා. ගොඩක් වෙලාවට දරුවන්ගේ ප්‍රශ්න යාළුවම විසඳ ගන්නවා. අපි මැදිහත් වෙනවා. අපි වැඩිහිටිය විදියට මැදිහත් වෙන්න ගියාම තමයි ප්‍රශ්න උඩු දුවන්නේ. හරි? ඒක ගොඩක් වැඩි වෙනවා. එමෙ නෙවෙයි. දරුවන්ගේ ප්‍රශ්න පුළුවන් තරම් දරුවන්ටම විසඳ ගන්න දෙන්න. එයාගෙන් අහන්න පුතේ ඔයා මොකද්ද කරන්න හිතාගෙන ඔයා මොකද්ද ඊළඟ දවසේ මෙහෙම දෙයක් වුණොත් එහෙම එතකොට කොහොමද ඔයා මේකට මුහුණ දෙන්නේ? දරුවන්ගෙන් අහන්න. ඇත්තටම අපේ ගෝල් එක වෙන්න ඕනේ එයාලව මේ අපි එයාලට විසඳුම් දෙන එක හරියි. එහෙමත් නැත්නම් විසඳුමක් හොයාගන්න එයාලව තල්ලු කරගෙන යන්න. විසඳුමක් හොයාගන්න එකම තමයි මේකේ කරන්න ඕනේ. එයා දරුවා විසඳුමක් හොයාගන්න නැත්නම් මම හරි මේකට මේ උත්තරයක් හොයන්න ඕනේ නෑ. ඒක නෙමෙයි. අපි දරුවාට කියලා දෙනවා ප්‍රශ්න වලට මුහුණ දෙන්න එයාට පුළුවන්. එයාට ශක්තිය තියෙනවා. එයා හොයාගන්න විසඳුම් හොඳද නැද්ද කියලා try කරලා බලන්නත් එයාට පුළුවන්. ඔහොම තමයි ජීවිතේ මිනිසුත් එක්ක ප්‍රශ්න ඇති වෙනවා. ඒව විසඳ ගන්න පුළුවන්. ඒ විසඳ ගන්න විදිහ තමන්ම හොයා ගන්න ඕනේ. right? ඒ වගේ හැම behavior එකකටම හේතුවක් තියෙනවා. එතකොට ඒ හේතුව හොයාගත්තා නම් හරි. අපි ඊළඟ දවසේ මොකද කරන්න කියලා අපි පොඩක් හිතන්න ඕනේ. ඒක හිතන්න නම් තරහෙන් කෑ ගහන වෙලාවක නෙමෙයි. නිවිහැන හිල්ල තමයි මේවා හිතන්න ඕනේ. ඔන්න ඔය වගේ ගොඩාක් පාඩම් අපි දරුවට කියලා දෙනවා. හරි ප්‍රශ්න වලට උත්තර හොයන්නම් ඉස්සෙල්ලාම අපි calm down වෙන්න ඕනේ. අපි නිවෙන්න ඕනේ. ඒක අම්මට උනත් එහෙමයි පුතේ ඔයාට උනත් එහෙමයි. එහෙම තමයි ප්‍රශ්න වලට උත්තර හොයන්න. තරහින් ඉන්න වෙලාවක දුකෙන් ඉන්න වෙලාවට ප්‍රශ්න වලට උත්තර හොයන්න බෑ කියන එක තමයි අපි ඇත්තටම දරුවට කියලා දෙන්නේ. හරි. එතකොට මේ විදිහට අපි ප්‍රතිචාර දක්වපුවාම මොකද වෙන්නේ? මේ විදිහට ප්‍රතිචාර දක්වපුවම මොකද වෙන්නේ? ඇත්තටම දරුවා සහ ඔයා අතර තියෙන සම්බන්ධතාවය ශක්තිමත් වෙනවා. දරුවා සහ ඔයා අතර තියෙන සම්බන්ධතාවය ශක්තිමත් වෙනවා. ඒ විතරක් නෙවෙයි දරුවා ඊළඟ පාරත් මේ වගේ මොකක් හරි ප්‍රශ්නයක් වුණාම ඇවිල්ලා ඔයාට අනිවාර්යයෙන්ම කියනවා. දැන් ගොඩක් parenting coaching වලට එන ගොඩක් parents-ලා මට කියන දෙයක් තමයි දරුවෝ මාත් එක්ක කතා කරන්නේ. මේ විශේෂයෙන්ම තරුණ වයස දරුවෝ මාත් එක්ක කතා කරන්නේ කිසි දෙයක් කියන්නේ නැහැ. ඔහේ කාමරේ අස්සට වෙලා දොර වහගෙන ඉන්නවා. එයාගේ ජීවිතේ මොකද වෙන්නේ මොන ප්‍රශ්නද තියෙන්නේ මම කිසි දෙයක් දන්නේ නැහැ. මොකද මාත් එක්ක කතා කරන්නේ නැහැ කියලා. ඉතින් ওই විදිහට මේ කතා කරන්නේ නැතුව ඉන්න එක හේතුවක් වෙන්න පුළුවන් මේ විදිහට අපි දරුවට කලින් ඒ කියන්නේ පොඩි කාලේ යා මොකක් හරි ප්‍රශ්නයක් අරගෙන ආපුවම අපි නෙගටිව් විදිහට එහෙම නැත්නම් එයාට පීඩනයක් ලබා දෙන විදිහට මේ ප්‍රශ්නෙට උත්තර දීපු එක. එතකොට එයාට තේරෙනවා මම මොන ප්‍රශ්නය අම්මා ළඟට අරගෙන ගියත් වැඩක් නැහැ. එක්කෝ ටීචර්ගේ පැත්ත ගන්නවා එහෙමත් නැත්නම් යාළුවගේ පැත්ත ගන්නවා එහෙම නැත්නම් මට බනිනවා මට ලෙක්චර්ස් දෙනවා මම වැඩක් නැහැ කියලා කනෙක්ෂන් එක හැදිලා නැහැ. ඉතින් එහෙම වෙන්නේ නැතුව අපිට ඕනේ ඇත්තටම විශේෂයෙන්ම පොඩි කාලයටත් වඩා තරුණ කාලයේදී තරුණ වයසේදී දරුවන්ට ඇතිවන ප්‍රශ්න ඒගොල්ලන්ගේ ජීවිතේ මොනවද වෙන්නේ කියන එක ඒ ප්‍රශ්නයක් ඇති වුණාම අපි ළඟට එන්නේ. ඒ කියන්නේ ඇත්තටම පේරන්ට් කෙනෙක් විදියට මටත් ඕනේ එක මගේ පුතා කවදා හරි තරුණ වීට ගියාම එයාට මොකක් හරි ජීවිතේ ප්‍රශ්නයක් ආපම එයා දුකෙන් ඉන්නකොට නෙගටිව් ඉමෝෂන් එකකින් ඉන්නකොට ඉස්සෙල්ලම මතක් වෙන්න ඕනේ පුද්ගලයා වෙන්න ඕනේ මම. මොකද මේ ලෝකේ හැමෝටම වඩා දරුවෙකුට ආදරේ දෙමාපියන් හැමෝටම වඩා දරුවන් හරි මාවතේ යන්න ඕනේ කියලා ඒ අවශ්‍යතාවය ඇත්තටම ඒ ජෙනුවින්ලි ඒ නීඩ් එක තියෙන දෙමාපියන්ට. ඉතින් වටේ පිටේ ඉන්න පුළුවන් යාළුවෝ ගොඩක් ඉන්න පුළුවන් ගුරුවරු ඉන්න පුළුවන්. නමුත් ඒ හැමෝටම වඩා අවංක උමනාවක් අවංක ආදරයක් දෙමාපියන් ළඟ තියෙනවා දරුවෙක් වෙනුවෙන්. එතකොට
ඒ වගේ අවංක ආදරයක් එහෙම නැත්නම් ඇත්තට මේ සෙනෙහසක් ළඟට දරුවා ප්‍රශ්නයක් අරගෙන ආපුවම එයාට හරි විදියට උත්තර ලැබෙන්න එයාව නිවෙන්න තියෙන අවස්ථාවන් ඉතාමත් වැඩි අපි හරි විදියට ඒකට ප්‍රතිචාර දක්වනවා නම් මම මේ කතා කරපු විදියට. එහෙම නැතුව හිතන්නකෝ දරුවා ප්‍රශ්නයක් අරගෙන එයාගේ යාළුවෙක් ළඟට යනවා වෙන කවුරු හරි වැඩිහිටියෙක් ළඟට යනවා. අපි දන්නේ නැහැ ඒගොල්ලන් දරුවට මොනවා කියයිද කියලා. අපි දන්නේ නැහැ දරුවට කොයි විදිහේ පාරක් එයාලා පෙන්වයිද කියලා. මොකද මේ ලෝකේ විවිධ මිනිස්සු ඉන්නවා. විවිධ විදියට දේවල් කරන්න දරුවන් කොළඹවන මිනිස්සු ඉන්නවා. ඉතින් එහෙම ලෝකයක දරුවා ආරක්ෂා කරගන්න නම් ඉස්සෙල්ලාම දරුවා අපේ ගාවට එන්න ඕනේ. ප්‍රශ්නයක් තියෙනකොට අපිව විශ්වාස කරලා අපේ ගාවට එන්න ඕනේ. ඉතින් එහෙම දරුවා අපේ ගාවට එන්න නම් අපි එයාගේ ප්‍රශ්න වලට හරි විදියට ප්‍රතිචාර දක්වන්න ඕනේ. එකයි මම වීඩියෝ එකේ මුලදීම කිව්වේ අපි කියන වචන වලින් එක්ක එයා දිගින් දිගටම අපි ගාවට එන්න පුළුවන් ප්‍රශ්න අරගෙන එහෙම නැත්නම් ඒක සදාකාලිකව වෝල් එකක් විදියට තාප්පයක් විදියට එයයි දරුවයි මමයි අතරේ හැදෙන්න පුළුවන්. ඒ කියන්නේ කවදාවත් එතකොට කමියුනිකේෂන් එක හරි විදියට සිද්ධ වෙන්නේ නැහැ. ඒක එහෙම නොවෙන්න නම් අද මම මේ වීඩියෝ එකේ කිව්ව කරුණු ටික හොඳට මතක තියාගෙන ඒ විදියට එයාගෙන් ප්‍රශ්න අහන්න එයාව ඒ විදියට සනසන්න කරෙක්ෂන් කරන්න කලින් කනෙක්ෂන් එක ඇති කරගන්න. හරි. ඊටත් අමතරව අපි දරුවට ඔය මේ ක්‍රියාවලියේදී අපි දරුවට නොකියා කියලා දෙනවා. self confidence ඇති කරගන්න හැටි problem solving skills ඒ කියන්නේ කොහොමද ප්‍රශ්නයක් ආවහම ඒක විසඳගන්නේ මොකද ජීවිතේ හැමදාම අම්මලා ඉන්නේ නෑනේ යාළුවට ප්‍රශ්න විසඳලා දෙන්න. ඒතකොට ප්‍රශ්න විසඳ ගන්න නම් ඒගොල්ලන්ම වැඩිහිටි වියටපත් වුනහම කොහොමද ප්‍රශ්නයක් විසඳගන්නේ කියන එක එයාලාම අත්හදා බලලා ඒගොල්ලන්ම තීරණය කරන්න ඕනේ දෙයක්. හැමදාම අපි ළඟින් ඉන්නේ නෑ. එතකොට එහෙමනම් ඒ ස්කිල් එක ඩෙවලොප් කරන්නත් මේ ක්‍රමය හරහා දරුවට ලොකු අත්උදව්වක් ලැබෙනවා. හරි? ඉතින් රයිට් ඒක තමයි ඇත්තටම මේ ක්‍රමේදී දෙමාපියන් මුණු මේ විදියට අපි ප්‍රොබ්ලම් එකක් විශේෂයෙන්ම ඉස්කෝලේ ඉඳන් එන ප්‍රශ්න වලට අපි මේ විදියට මුණ දුන්නම දෙමාපියන් සහ දරුවන්ට ඇතිවන මොනවද ඒකට කියන්නේ වාසි. හරි. ඉතින් එසඳු මිරිහාගල් okay great කියලා කමෙන්ට් එකක් දාලා තිනවා thank you very much එසඳු ආයමත් මතක් කරනවා මෙසේජ් chat එකට දාන්න පුළුවන් ඔයගලන්ගේ තියෙන ප්‍රශ්න parenting education psychology සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්න වලට උත්තර ලබා ගන්න මේ වීඩියෝ එක පස්සේ බලන කෙනෙක් නම් chat එකට දාන්න පුළුවන් එහෙමත් නැත්නම් දැන් මේ වෙලාව එකතු වෙලා ඉන්නවා නම් live chat එකත් open වෙලා තියෙනවා. ඉතින් අපි අද කතා කරපු දේවල් ගැන චුට්ටක් හිතන්න නිවාඩු පාඩුවේ හිතන්න මේ වීඩියෝ එක ආයෙත් බලන්න. හොඳ මොකද මේ අපේ දරුවෝ පාසලේදී ප්‍රශ්නයකට මුහුණ දීලා ආපුවාම අපි එහෙම නැත්නම් යටත් ගහන්න තිබ්බ යටත් බනින්න තිබ්බ එහෙම නැත්නම් එයා ඊර්ෂ්‍යයි හරි නපුරු ළමෙක් කියලා කියන එකෙන් ප්‍රශ්න සදහටම විසඳෙන්නේ නැහැ. වෙන්නේ මොකද්ද? ආයෙ දවසක ප්‍රශ්නයක් වුණාම ඒක නොකිය ඉන්න දරුවෝ පුරුදු වෙන එක විතරයි. එහෙනාට අපිට ඕනේ මොකද්ද අපිට ඇත්තටම පේරන්ට් කෙනෙක් විදිහට ඕනේ අපේ දරුවා අවුරුදු 15ක් වුණත් 18ක් වුණත් 20ක් 35ක් වුණත් ජීවිතේ ඕනෙම බරපතල ප්‍රශ්නයකදී මුලින්ම මතක් වෙන කෙනා වෙන්න ඕනේ අපි. ඒක තමයි පේරන්ට් කෙනෙක් විදිහට ලබන්න පුළුවන් ලොකුම ජයග්‍රහණය. ඒකට ඒ විශ්වාසය ගොඩනැගෙන්නේ මේ අද වගේ මේ පුංචි සිදුවීම් වලට ඔයා දෙන ප්‍රතිචාරය මත. ඉතින් මේ මම ඔයාලගෙන් ඇත්තටම ප්‍රශ්නයක් අහන්න කැමතියි. ඒක තමයි ඔයාලගේ දරුවෝ පාසලේදී සිද්ධ වෙච්ච මොකක් හරි දෙයක් ගැන කවද්ද අන්තිමට ඇවිල්ලා ওই විදිහට කිව්වේ. ඒ වෙලාවට ඔයාලට මොකක්ද හිතුනේ? මේ වෙලාවට කොහොමද ඔයාලට ප්‍රතිචාර දක්වන්න හිතුනේ? ඔයාලට හිතුණාද එකපාරටම මැදිහත් වෙලා මේ ප්‍රශ්නේ ෆික්ස් කරන්න? එහෙම නැත්නම් මම කලින් කිව්ව විදිහට කමෙන්ට් එකක්ද ඔයා දුන්නේ? ඔයාගේ අත්දැකීම් පල්ලෙහා කමෙන්ට් කරන්න නැත්නම් chat එකට දාන්න. ඒ වගේම අද ඉඳලා මතක තියාගන්න අර ගෝල්ඩන් වාක්‍ය 3 මම ආයෙත් මතක් කරනවා මම අගය කරනවා ඔයා ඇවිල්ලා මට මේ ප්‍රශ්නේ කතා කරපු එක මේ ප්‍රශ්නේ කතා කරන්න මං ගාවට අප් එක ගැන මම ගොඩක් අගය කරනවා පුතේ I believe you මම විශ්වාස කරනවා ඔයා කියන දේ මම විශ්වාස කරනවා and tell me more මට කියන්න මගේ හිතේ තියෙන බර අඩු වෙනකම්ම සිද්ධ වෙච්ච හැමදේම මට කියන්න. ඒක කියන්නේ කොහොමද කියලාත් ඔන්න අපි අද
තවත් ක්‍රම දෙකක් කතා කරා මිරරින් ක්වෙස්චන් අපි කොහොමද ඒක ඒ ටෙක්නික් එක මොකක්ද කියන එක ගැන අපි කතා කරා උදාහරණත් එක්කම ඒ විතරක් නෙවෙයි නියුට්‍රල් ක්වෙස්චන්ස් කොහොමද අපි ක්වෙස්චන්ස් අහන්නේ නියුට්‍රල් විදිහට. එයාගේ ඉමෝෂන්ස් ගැන අපි කතා කරන්නේ අපිට. ඒ වගේම තව දරුවෙක්ට හැඟෙන දේවල් එම්පති එක වැඩි වෙන විදිහට ප්‍රශ්න අහන්නේ කොහොමද? එහෙම නැත්නම් මේ දේවල් වෙනස් කරන්න තිබ්බනම් වෙනස් වෙන්න තිබ්බනම් කොයි විදිහට වෙනස් වෙන්න ඕනේ කියන එක අපි අර මැජික් කතාවෙන් ඇහුවේ. අන්නේ ගැනත් අපි කතා කරා. ඉතින් මේව හොඳ ටූල්ස් ළඟින් තියාගන්න මතක තියාගන්න. හැම දෙයකටම වඩා මතක තියාගන්න ඕනේ කනෙක්ෂන් එක ඇති කරගන්න කරෙක්ෂන් වලට කලින්. හරි වැරද්ද පස්සේ ඉස්සෙල්ලා කනෙක්ෂන් එක ඇති කරගන්න. හරි. ඉතින් අද මාත් එක්ක මේ සජීවී විකාශයට එකතු වෙච්ච හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් ආයෙත් මතක් කරනවා සබ්ස්ක්‍රයිබර්ස්ලා 9000 ලිමිට් එක පහු කරලා තියෙන 10000ට යන්න තමයි මගේ ලොකු උත්සාහයක් තියෙන්නේ. ඉතින් ඒකට මට ඔයාලගේ උදව් ඕනේ. තාමත් මාතින් ස්කූල් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ හරහා තමයි මට දැනගන්න පුළුවන් මේ මම කරන contents ඔයගලන්ට වැදගත්. ඒ වගේම ඔයගලන් මාත් එක්ක ඉන්නවා කියන එක. ඒ හින්දා subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරන්න. ඒ විතරක් නෙවෙයි මාතින් ස්කූල් TikTok platform එකෙත් ඉන්නවා, Facebook platform එකෙත් ඉන්නවා. ඒත් හැංගවලටත් ගිහිල්ලා දැනුම එකතු කරගන්න. මේ හැම දෙයක්ම parenting ගැන ඉගෙන ගන්න හැම ඉගෙන ගන්න ඔයා වැය කරන හැම විනාඩියක්ම දරුවා වෙනුවෙන් කරන ආයෝජනයක් කියන එක අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා ෂෙයා කරන්න. අනිත් පේරන්ට්ස් ලටත් දැනගන්න පුළුවන් එතකොට කොහොමද තමන්ගේ දරුවට හරි විදියට ප්‍රතිචාර දක්වන්නේ කියලා. ඉතින් මතක තියාගන්න හැම හැසිරීමකටම හේතුවක් තියෙනවා. ඒ හේතුවට ආදරයෙන් ප්‍රතිකාර කරන්න. ලබන සතියේ එහෙමත් නැත්නම් බලමු. බ්‍රහස්පතින්දා සඳුදායි තමයි ගොඩක් වෙලාවට මම ලයිව් ප්‍රෝග්‍රෑම්ස් අරගෙන එන්නේ. ඉතින් බ්‍රහස්පතින්දා hopefully ආපහු හම්බෙන්න පුළුවන්. අපි තවත් වැදගත් මාතෘකාවක් ගැන කතා කරමු. එතෙක් පරිස්සමෙන් ඉන්න දරුවාට පුළුවන් තරම් ආදරය දෙන්න. මම අයමත් දවසක ඔයගලන්ව හම්බ වෙන්න.